හලෝ මගේ යාළුවනේ, ඔයා සාදරයෙන් පිළිගන්නවා ගේමින් රොබින් කියලා YouTube channel එකට. ඔයාට අද මං ගෙනත් තියෙන සුපිරිම පැනල් එකක් තමයි. ඔක්කොටම කලින් මේ ප්ලේයින් වීඩියෝ එක බලන්න, ඊට පස්සේ අපි සෙටප් එක අන්තිමේට ගේන්න. ඔක්කොටම කියනවා පහත WhatsApp channel එකේ link එක තියෙන WhatsApp channel එක join වෙන්න වීඩියෝ එකක් දාන්න බැරි වුණොත් ඒකට තමයි මේ ඇකවුන්ට් එකක් තියෙන ඇකවුන්ට් එක නෙවෙයි, මේ ඩයමන්ඩ් ගන්න ඕන නම් ධනුකයා ඩයමන්ඩ් ස්ටෝර් එකට දැම්ම ජොයින් වෙලා ඉන්න. ඔයාට වෙලා යන හින්දා දැන් අපි යන් ඉන්ට්‍රෝ එකට. මේ පැනල් කියන්නේ මේ ෆ්‍රී ෆයර් පැනල් එක දාගන්න මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එකෙන් ගිහින් ඔයාලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න PDF file එකෙන් දාලා තියෙන වෙන අය වගේ ඇඩ් බල බල වටේ යන්න ඕනේ නෑ ඉතින්. හරි එහෙනම් දැන් අපි යමු ඉසඩාජු එකේ වැඩේ කරන්න. ඔයා ඉසඩාජු ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න නැත්නම් මං ඒ ඇප් එකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක පුළුවන් වුණොත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. බැරි වුණොත් මං දන්නේ නෑ. හරි ඉතින් ඒක එනකොට ඔයාගේ පර්මිෂන් ඉල්ලලා ඒ ඌට එලෝ කරගෙන දීලා ඇවිල්ලා මෙන්න මෙතන පේනවා නේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එක. මෙතන මේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකක් පෙන්නනවා නේද? මේ රවුන්ඩ් කරලා තියෙන. අන්න ඒ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට යන්න. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මෙතන Free Fire mod panel Mister Dino කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ඔබලා අන්න ඒක ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරලා මේ ඉන්ස්ටෝල් කරලා මං දැන් කරලා තියෙන හින්දා ඉන්ස්ටෝල් කරන්න යන්නේ නෑ. දැන් අපි එන ගේම් එක ඇතුළට ගිහින් බලමු කොහොමද කියලා පැනල් එක වැටෙන විදිය. පැනල් එක නම් සුපිරියට වැඩ. එහෙනම් අද වීඩියෝ එක යනවා. Good bye. ඕකත් බලලාම යන්න ඉතින්.